අද මගල මයික්ෂන්ල වෙනන්න ගන්නේ මඩු කරවල කොහොමත් තෙල් දාගන්න කියලා. අපි මුලින් බලමු ඒකට අවශ්‍ය කරන දේවල්. අද මම රෙසිපි හදන්න ලෑස්ති කරලා තියෙනවා. කෑලියට කපාගත්තු මඩු කරවල ග්‍රෑම් 200ක්. මේ මඩු කරවල ටික මම උණු වතුර විනාඩි 10ක් විතර තියලා අරන් තියෙන්නේ. ඊට අමතරව මම ලෑස්ති කරලා තියෙනවා ලුණු ගෙඩි දෙකක් හීනෙට කපාගෙන. මම මිරිස් කරවල දෙක තුනක් හීනෙට කපාගෙන. මාළු මිරිස් කරවල දෙක තුනක් රම්පේ කෑල්ල ඉඟුරු කරපිංච සහ තක්කාලි ගෙඩිය. කෑලි මිරිස් මේ සඳ දෙකත් අතර ප්‍රමාණය. ගොරක කෑල්ල එනසල්ලට කිහිපයක් කුරුතු පොතු ලුණු කුඩු සහ තෙල් මේසෙන් දෙක තුනක්. අපි දැන් බලමු කොහොමද මේ කරවල එක තෙල් දාගන්න කියලා. මුලින් මේ වගේ පෑන් එලිපේ තියාගෙන ඊට පස්සේ මම ඒකට දාගන්නවා මේ විදිහට තෙල්. තෙල් ටික රත් වෙනකොට මේකට මම දාගන්නවා කුරුදු සහ එනසල්. ඊට පස්සේ මම ඒකට දාගන්නවා ඉඟුරු රම්පේ සහ කරපිංච. ඊට පස්සේ ඒකට මම දාගන්නවා ගොරක කෑල්ල. මේක පොඩ්ඩක් ටෙම්පරේචර් කරලා පස්සේ ඊට පස්සේ ඒකට මම දාගන්නවා අමු මිරිස් සහ මාළු මිරිස්. විනාඩි 1ක් මාළු මිරිස් ටික ටෙම්පරේචර් කරලා පස්සේ ඊට පස්සේ ඒකට මම දාගන්නවා ලුණු ටික. දැන් මේක මෙන්න විදිහට හොඳට කලවම් කරගන්න. මේක විනාඩි 3ක් 4ක් විතර හොඳට ටෙම්පරේචර් කරගන්න ඕනේ. මේ ගන්න ටෙම්පරේචර් කරගත්ත පස්සේ ඊට සමනයකට දාගන්නවා කරවල ටික. දැන් කරවල ටික මේක කලම් කරගත්ත පස්සේ තව විනාඩි 2ක් විතර මේක මේ විදිහට තෙල් දාගන්න ඕනේ. මේ විදිහට විනාඩි 2ක් විතර තෙල් දාගත්ත පස්සේ දැන් මම මේකට එකතු කරනවා තක්කාලි ටික. මේ විදිහට මුඩියෙන් වහගෙන දැන් මම මේක විනාඩි 8ක් 9ක් විතර හොඳට කුක් කරගන්නවා. මේ විදිහට කුක් කරගන්න අතරතුර දැන් මම කරන්නේ මේකට එකතු කරගන්නවා. මේ විදිහට කෑලි මික්ස් ඒත් එක්ක මම මේකට පොඩ්ඩක් මේ විදිහට ලුණු ස්වල්පයක් එකතු කරනවා. ලුණු එකතු කරද්දී හැමතිස්සෙම බලන්න ඕනේ කරවල කොච්චර ලුණු තියෙනවද කියලා. ඒකින්ද උනාට වඩා ලුණු එකතු කරන්න හොඳ නැහැ.
විදිහට විනාඩි 10ක් කුක් කරගත්තා පස්සේ දැන් කරවලේ අවශ්‍ය ගාන හැදලා තියෙනවා. දැන් අපි බලමු කොහොමද මේක පිළිගන්නන්නේ කියලා. ඉතින් මෙන්න මේ විදිහට තමයි මඩු කරවල තෙල් දාගන්නේ. නැවත වීඩියෝ එකකින් හමු වෙනතුරු සුබ දවසක්.